morning. Hi, good morning. අපි අද ඇවිල්ලා තියෙන්නේ අඬා-හැලෙන-ඈල්ල බලන්න. අපි අඬා-හැලෙන-ඈල්ලට ආවේ එල්පිටියට ඇවිල්ලා. එල්පිටියෙන් දැන් හරියටම කිලෝමීටර් 5ක් විතර එන්න තියෙනවා එල්පිටිය කහදුව පාරේ. එනකොට පාරේ බෝඩ් දාලා තියෙනවා අඬා-හැලෙන-ඈල්ලට කියලා. එතනින් හැරිලත් අපි කිලෝමීටර් 2ක් විතර ආවා. මීටර් 200ක් විතර වගේ පයින් එන්න ඕන. ඔව් මේ බෙල්ලිය රක්ෂිතේ මැදින් තමයි අපිට එන්න තියෙන්නේ. බෙල්ලිය රක්ෂිතේ මැදින් ඉතින් මේ වතුර පාරවල් වලින් මේ දැන් ඉතින් අපි වතුර පාරක ඒ වයින් බයික් වලින් නම් කොහොමත් ඉන්නම් බෑ පයින්ම තමයි එන්න ඕන. ඔව් ගොඩක් අසීරු පාරක් කුඩැල්ල එහෙමත් ඉන්නවා. අපි දැන් දියල පිටුවට ඇවිල්ලා ඉන්නේ. ගිහිල්ලා බලමු නේද? ඔව් අපි ගිහිල්ලා බලමු. මාර ලස්සනයි. මෙච්චර ලස්සනයි කියලා නම් හිතුවේ නෑ එන්න කලින්. යමුද? යම් දිනෝ තිනුම් තටාකෙකුත් අපි එතෙන්ටත් යන්න තමයි හදන්නේ. ඉතින් නාලා පොඩ්ඩක් සබයික තටාකයක් තියනවා කියලා කිව්වා. අපි එහෙනම් යන් ඒකත් බලන්න. අපි දැන් දියල් උඩටම ඇවිල්ලා ඉන්නේ. මෙතනින් නම් බලපුවම මාරම ලස්සනයි කියලා. මෙතනින් මේ ගල් දිගේ උඩට ගියාම තමයි අපි අර කලින් කියපු තටාකේ තියෙන්නේ. අපි එහෙනම් දැන් එතෙන්ට ගිහිල්ලා බලමු. අපි නම් හිතන් ඉන්නේ ඉතින් එතන නාන්න. සෙනග එහෙම අඩු වුණොත් බලමු. කලින් අපි ඔයාලට කිව්ව ස්වභාවික තටාකේ ගාවට අපි ඇවිල්ලා ඉන්නේ. මෙතෙන්ට මේන ඕනම කෙනෙක්ට නාන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. වතුර මාරම පැහැදිලි. ඒ වගේම ඔයාලට ෆිස් මසාජ් එකක් ගන්න පුළුවන් නොමිලේම.
හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න. ඒ වගේම තමයි අපේ අඩුපාඩුවක් එහෙම තියෙනවා නම් ඒවත් කමෙන්ට් කරන්න පුළුවන්. ඔයා මේ වීඩියෝ එක බලන්නේ පළවෙනි වතාවට නම් ඔයා තාමත් අපිව subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරන්න. එහෙනම් මේ වෙනකන් අපිත් එක්ක රැඳිලා හිටියට ගොඩක් ස්තුතියි. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.